I'll always show up and make a statement. I don't ever slow up, no I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. ආයුබෝවන් රිස්ක් අපි ඔයාලව අලුත් වීඩියෝ එකකට සාදරයෙන් පිළිගන්නවා. ගොඩ දවසකට පස්සේ වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. අපි එහෙනම් බලමු වාහන ටික. ඕක තියෙනවා 57 දිග දුර 4 වෑන් එකක්, මැනුවල් ගියර්. ඔය තියෙන ඇතුළ මේක ඇවිල්ලා ඩුවල් AC නෑ, ඩුවල් AC කරගන්න ඕන. 113 දිග දුර 4 වෑන් එකක්, බොඩි පීලි ඔරිජිනල්, ඇතුළ අර මේ හොඳයි. මිල ඇවිල්ලා 73.5ක් කියන්නේ වෙනසක් කරලා දෙන්න පුළුවන්. 55ක් විතර ෆිනෑන්ස් ගත්ත හැකි. ඕක ඇවිල්ලා තියෙන 253. ඕකේ සම්පූර්ණ මිල ඇවිල්ලා 78.5යි. ඕකෙත් 55ක් 58ක් විතර ෆිනෑන්ස් ගත්ත හැකි. තාම ගෙනාපු ගමන් ඔය ඇතුලේ අර නම්බර් ප්ලේට් දෙක ෂේඩ් වෙලා තිබ්බ ඒ ටික ආයෙ අලුතෙන් ගහලා තියෙනවා. ඔය පරණ ටික තමයි තිබ්බේ ඔතන. තියෙන ඇතුළ අර එහෙම හොඳයි. ඩුවල් AC නම් මනම් වැඩ. සම්පූර්ණ මිල 78.5යි. ෆිනෑන්ස් 55ක් ගත්ත හැකි. ඕක තියෙනවා GE number එකක්. සම්පූර්ණ මිල ඇවිල්ලා 98.5යි. ඕකටත් 60ක් විතර ෆිනෑන්ස් ගත්ත හැකි. ඇතුළ අර මේ හොඳයි. ඇඩ්ජස්ටබල් සීට්, ඇලොයි වීල්, ඩුවල් AC ඒ සේරම තියෙනවා. මිල ගණන් වෙනස් කරලා දෙන්න පුළුවන්. අපේ නම්බර්ස් දාන්නම් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් කෝල් කරලා විස්තර දැනගෙන එන්න පුළුවන් වාහන බලන්න. ඔය තියෙන ඇතුළ. ඕක ඇවිල්ලා තියෙනවා 58 දිග දුර 4 වෑන් එකක්. සම්පූර්ණ මිල ඇවිල්ලා 69.5යි. ෆිනෑන්ස් ගත්ත හැකි 50ක් විතර උපරිම. ඕකේ ඩුවල් AC නම් මන ඒ සේරම තියෙනවා. ඇතුළ අර මේ හොඳයි. ඇඩ්ජස්ටබල් සීට්, ඇලොයි වීල් ඒ සේරම තියෙනවා. තියෙන්නේ ඇතුළ. අපේ තිබ්බ වාහන සෑහෙන්න මේ දවස් ටිකේ සේරම ටික විකිණුණා. අලුතෙන් වාහන ආව වීඩියෝ එකක්වත් දාගන්නත් වෙලාවක් තිබ්බේ නෑ. ඕක තියෙනවා 252 වෑන් එකක්. දිග දොර 4 වෑන් එක. ඕක 89.5යි සම්පූර්ණ මිල. ඕකෙත් 60ක් විතර ෆිනෑන්ස් ගත්ත හැකි. ඔය තියෙන ඇතුළ 172 බෝඩ් සෙට් නම් මොන ඒ සේරම තියෙනවා. ප්‍රයිස් එක වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඔය තියෙන පිටිපස්ස සීට් සෙට් එක අර මේ හොඳටම හොඳයි. ඔතන තියෙනවා ඕක ඇවිල්ලා GE number එක, දිග දොර 4 වෑන් එක, ඔටෝ ගියර්, GL auto. ගාන ඇවිල්ලා 98.5යි. මිල වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඔය තියෙන ඇතුළ සීට් සෙට් එක අර මේ හොඳයි. ඩුවල් AC වැඩ, ඇඩ්ජස්ටබල් සීට්, ඇලොයි වීල් ඒ සේරම තියෙනවා. බොඩි පීලි ඔරිජිනල්. ඔය තියෙන ඇතුළ මිල ගණන් වෙනස් කරලා දෙන්න පුළුවන්. එක දවසෙන් ලීස් එක දාලා ඔයාලට වාහනේ දවසෙන් මැරා යන්න සෙට් කරලා දෙන්න පුළුවන්. අපේ නම්බර්ස් දාන්නම් පහලින් කෝල් කරලා විස්තර දැනගෙන එන්න පුළුවන් වාහන බලන්න. කෑගල්ලේ තමයි තියෙන්නේ වාහන සේරම. ඕක තියෙනවා 62 නම්බර් එක. බර වාහන 110 2L engine දිග දුර 4 වෑන් එක. ඔය තියෙන්නේ ඇතුළ ඩුවල් AC නම් මන ඒ සේරම තියෙනවා මේකෙත්. ඇඩ්ජස්ටබල් පේලි තුන තියෙන්නේ. එහා පැත්තේ කෑල්ලේ තව හයි රූෆ් වෑන් දෙක තුනක් තියෙ ඒ දෙක තුනත් බලාගෙන මේ යන්. තියෙන්නේ අපි බලපු වාහන ටික. සේරම වාහන තව පොඩි වෙනසක් කරලා දෙන්න පුළුවන්. කෑගල්ලේ තමයි තියෙන්නේ වාහන ටික. ඔය හයි රූෆ් එක ඇවිල්ලා 54 බේබි ග්ලාස් දිග දොර 4 වෑන් එකක්. මිල ඇවිල්ලා 74.5යි. තව පොඩි වෙනසක් කරලා දෙන්න පුළුවන්. තියෙන පිටත පෙනුම ඇතුළ අර එහෙම ඒත් හොඳයි. නෝමල් සීට් පෙළි 4 තියෙන්නේ. ඩුවල් AC නම් මන ඒ සේරම තියෙයි. තියෙන ඇතුළ. තියෙන සීට් සෙට් එක අර මේ හොඳයි. හයර් එකක් දුවන්න ගියාපු වාහනේ.. 3L එන්ජිම තියෙන්නේ. එන්ජින් අරේ මේ හොඳටම හොඳයි. ඕක ඇවිල්ලා ටවුන් එස් වෑන් එකක්. ඕක නම් දැන්ට දීලා තියෙන්නේ. ඕකත් බලාගෙන යන් ඇතුළ. ඔය තියෙන ඇතුළ 21.5කට දුන්නේ ඕක. පොඩි වාහන ඕන අයට හොඳ වාහනයක්. ඔය තියෙන ඉතුරු වාහන දෙක ඔය ඇවිල්ලා 251 දිග දොර පහ වෑන් එකක්. ඕකෙත් ඇතුළ අරේ මේ හොඳයි. ඇඩ්ජස්ටබල් සීට්, ඇලෝයි වීල් ඒ සේරම තියෙනවා. තියෙන ඇතුළ ඒකෙත් 172 බෝඩ් සෙට් නම් මනම් සේරම ගහලා තියෙන්නේ. මිල ඇවිල්ලා 85ක් කියනවා, වෙනසක් කරලා දෙන්න පුළුවන් තව. තියෙන්නේ ඇතුළ පොඩි පොඩි වැඩ ටිකක් තියෙනවා. පැත්තේ සයිඩ් එකේ දොර ලොක් වෙලා ඒක අරගමු. ඔය තියෙන ඇතුළ සීට් සෙට් එක අර මේ හොඳයි. ඇඩ්ජස්ටබල් සීට් තියෙන්නේ. දැනට ඔය වාහන ටික තමයි සේල් එකේ තියෙන්නේ. ඕක ඇවිල්ලා 62 හයි රූෆ් වෑන් එකක්. ඔය ඇතුළ අර මේ හොඳයි. ඕකෙත් බේබි ග්ලාස් අනම් මනම් ඒ සේරම තියෙනවා. AC අර මේ වැඩ. ඇඩ්ජස්ටබල් සීට් පෙළි තුන තියෙන්නේ. සීට් පෙළි හතරක් ගැහුව හැකි මේකේ. ඔය තියෙන්නේ ඇතුළ. ඇතුළ අර මේ හොඳයි. ප්‍රයිස් එක තව පොඩි වෙනසක් කරලා දෙන්න පුළුවන්. 77.5ක් කියන්නේ. දැනට ඔය වාහන ටික තමයි අපේ සේල් එකේ තියෙන්නේ. අපේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියෙන නම්බර් ටික කෝල් කරලා විස්තර දැනගෙන එන්න පුළුවන් වාහන බලන්න. කෑගල්ලේ තමයි වාහන සේරම තියෙන්නේ. කෑගල්ල තුෂාන් ඔටෝ මාර්ට් සේල් එකේ. තව මොනවා හරි ඔයාලට විස්තර දැනගන්න ඕන නම් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න, සේරටම රිප්ලයි කරනවා. ඔය තියෙන බලපු වෑන් ටික තමයි. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් ඔයාලට සුබ දවසක්, ජය වේවා. මේ වගේ අලුත් වීඩියෝ බලන්න චැනල් එක සබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා ඇලර්ට් එකේ ඉන්න.